අද වීඩියෝ එකට අපි ගෙනලා තියෙනවා Sony Xperia XZ2 ෆෝන් එක. ඉතින් මම කලින් වීඩියෝ ටිකක් කරලා තියෙනවා අපේ XZ3 එක ගැන. ඉතින් ගොඩක් දෙනෙක් කියලා තිබ්බ XZ2 එකක් කරන්න කියලා. ඉතින් වීඩියෝ එකක් කරලා තිබ්බේ නෑ අපි. උනාට සෙල් එක තිබ්බා. මේක මේන් ඩිෆරන්ස් එක තමයි ඔයගොල්ලන්ට XZ3 එකේ බලා ගන්න පුළුවන් H class එකක්. ඒ නිසා ඩිස්ප්ලේ එකයි preview එකේ view එකයි අමුතුම quality එකක් කරලා තියෙන එක H class එක නිසා අපි ඔයගොල්ලන්ට XZ2 එකේ H class එකක් බලා ගන්න හම්බෙන්නේ. මේකේ edge එකේ පොඩි edge ගතියක් තියෙන උනාට මේකේ අර XZ3 එකේ වගේ ලොකු edge එකක් නැහැ. මේකේ කැමරා setup එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට front camera එක 5 megapixel කැමරාවක් කියලා back එක 90 megapixel කැමරා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ කැමරා එක ඔයගොල්ලෝ megapixel ගානෙන් idea එකක් ගන්න එපා. මොකද දැන් Samsung වල Huawei වගේ ලොකු megapixel ගණන් ආවද මේ වල iPhone වල වගේ පොඩි capacity තමයි ඉන්නේ megapixel. හැබැයි මේක software වලින් ඔයගොල්ලෝ quality එක ගොඩක් up කරලා දෙනවා. ඉතින් Sony ගැන කිව්වොත් කැමරා එක ගැන අහන්න දෙයක් නැහැ. ඉතින් ඒක නිසා කැමරා එක හොඳම තත්ත්වයේ කැමරා එකක් තියෙනවා 90 megapixel වුණාට ඔයගොල්ලන්ට ලොකු megapixel ගානකින් ගන්න බැරි quality එකක් මේ කැමරා වලින් ඔයාලට experience කරන්න පුළුවන්. මේක fingerprint feature එක තියෙනවා, fast fingerprint feature එකක් ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා. මේකේ charging port එක type C ඇවිල්ලා තියෙනවා. ඉතින් microSD නෙමෙයි type C ඔයගොල්ලන්ට charging port එකක් ඇවිල්ලා තියෙනවා. wireless charging උත් ඔන්න XZ2 එකේ XZ3 එකේ වගේම XZ2 එකේ තෝරන wireless charging feature එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සුපිරි ෆෝන් එක ඔයාලට ලංකාවේ අලෙව් වෙන අඩුම ප්‍රයිස් එකට ඔයගොල්ලෝගේ එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ shop එකට ඇවිල්ලා check කරලා බලලා ඔක්කොම purchase කරන්න පුළුවන්. මේ ෆෝන් එකේ ඔයගොල්ලන්ට ලොකු edge එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. normal පොඩි edge එකක් තියෙනවා. දැන් XZ3 එකක් ගත්තී ගොඩක් පැත්තේ බය වුණා. මොකද ඒකේ edge ගතිය වැඩි නිසා. damage එකක් වුණොත් display එක ගොඩක්ම expensive වෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් ගන්න බය වුණා. ඉතින් price rate එකත් එක්ක බලද්දී ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් XZ3 එකට යනවට වඩා ගොඩක්ම price එක සාමාන්‍යයෙන් අඩුවට XZ2 ෆෝන් එකට යන්න පුළුවන්. features උත් ගොඩක් වෙනස් වෙන්නේ නැහැ. camera quality එකේම හොඳයි. XZ3 එකේ XZ2 එකේ සාමාන්‍යයෙන් same features තමයි යන්නේ. XZ3 එකට යන්න වාට budget එක අඩු කෙනෙක් නම් ඉතින් XZ2 එක ඔන්න ගෙනල්ලා තියෙනවා. ඉතින් එක්ක budget එක ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් display එකට damage එකක් වෙයි කියලා බයින් ඉන්න කෙනෙක් නම් ඔන්න XZ3 එකට වඩා XZ2 එකට යන එක මම recommend කරනවා. ඔයාලට මම පෙන්නනවා මේකේ condition එක. ඉතින් මේ පාර ඇවිල්ලා තියෙන්නේ අපිට AU stock එකක්. document වෙනවා use වෙනවා. ඉතින් ඒක ලොකු වෙනසක් වෙන්නේ නැහැ. hardware පැත්තෙන් වෙනස් වෙන්නේ නැහැ. software වලින් තමයි ඒක document AU soft bank වල වෙනස තියෙන්නේ. දැන් ඇවිල්ලා තියෙනවා අපිට AU stock එකක්. ඉතින් මේක ඔයාලට order කරන්න පුළුවන්. මොබිස් එකේ contact details ඔයගොල්ලන්ට පළවෙනි description එකේ දාලා තියන්න. ඔයාලට පුළුවන් call එකක් දීලා ඔයගොල්ලන්ගේ order එක arrange කරගන්න. ඉතින් එහෙනම් අද අපි ගිහින් එන්නම්. සුබ දවසක්.